නැන්දේ නැන්ද ඉන්නවද කඩේ? ආ නෙත්මි දුව නේ. මං බැලුවා කවුද කියලා. එන්න පුතේ. මං ආවේ ඔයාගෙන් බෑග් එකක් ගන්න ඕන මට. පෙර පාසල ගෙනියන බෑග් එක පරණ වෙලා. මේ බලන්නකො නැන්දේ. අම්මා මට අරන් දුන්නේ නෑනේ බෑග් එකක්. මං අඬලා අඬලා ආවේ. අම්මා මගේ එනවා. මං ආවා ඉක්මනට බෑග් එකක් බලන්න. නැන්ද පෙන්නන්නකො මට තියෙන බෑග් ටික. ගන්න පුතේ මේ තියෙන්නේ. ඔයාට කැමති එකක් තෝරගන්න. ආ ලස්සන බෑග් තියෙනවා නේද නැන්දේ? මේකට නම් මං හරි ආසයි. මං අම්මට කියන්නම් මේක අරන් දෙන්න කියලා මට. මේක ගන්නම් නැන්දේ එහෙනම් මං. ඒවා මොනවද නැන්දේ? ආ පුතාට කෑම දාගෙන යන්න බෑග් එකක් ඕනද? මේ තියෙනවා පුතා. නැත්තම් ඔයාට වෙන පාටක් ඕන නම් වෙන එකකිනුත් මහලා දෙන්න පුළුවන් පුතාට. ඕ ඒක හොඳයි මට එහෙනම් කෑම එක දාගෙන යන්න. මේකකුත් කියන්නම් මං අම්මට අරන් දෙන්න කියලා. හරි නෑන්ද එහෙනම් අම්මගෙන් සල්ලි ඉල්ලගන්න මං ගන්නම්. අම්මා සල්ලි දෙයි මං ගන්නම්. ආ පුතා හොඳට ඉගෙන ගන්න ඕන. හරි පුතේ ගිහිල්ලා එන්න බුදු සරණයි..